හයි යමදපටි ගමනක් මේ තියෙන්නේ ත්‍රිකුණාමලයේ ටවුන් බීච් එක හදිසියෙන්ම අපිට කෝණේශ්වරම් යන්න හිතුණා ඉතින් ඒ යන අතරමඟ තමයි මේ හවස කියලා බැලුවේ නෑ අපි ඉතින් අයිස්ක්‍රීම් කෑවා කෝණේශ්වරම් යන්න කලින් මේ ලස්සනම ලස්සන වීව් එක පහු කරගෙන තමයි ඉස්සරහට යන්න ඕනේ ගොඩක් ලස්සනට මෙතන පේනවා අපි නංගියේ හවස ඉතින් මේ තියෙන්නේ හවසට ත්‍රිකුණාමලයේ බීච් එක පේන විදිය මෙන්න මේ පාරේ දිගටම ගියාම තමයි අපිට කෝණේශ්වරම් කෝවිලට යන්න පුළුවන් වෙන්නේ බීච් එකේ ඉතින් ලස්සන දරා ගන්න බැරුව ගොඩාක් වීඩියෝස් බීච් එකේ ගත්තා පෘතුගීසීන් නිර්මාණය කළා කියලා විශ්වාස කරන ෆෙඩ්‍රික් කොටුව තමයි ඔයාලට මේ පේන්නේ. ඒක ඇතුලෙන් යනකොට මෙන්න මේ ලස්සනම ලස්සන මාර ගස් පහු කරගෙන තමයි අපිට කෝණේශ්වරම් කෝවිලට යන්න පුළුවන් වෙන්නේ. ඒ යන අතරමඟ මෙයාලව හම්බුණා. කෝණේශ්වරම් කෝවිලට යනකොට මේ විදිහට දෙපැත්තට කඩවල් තියෙනවා. අපි ගියේ ටිකක් රෑ වෙලා නිසා වෙන්නේ නැති කඩවල් ගොඩක් පහළ තමයි තිබුණේ. ඒස්වරම් ප්‍රත්‍යයෙන් නම අවසාන වෙන ශිව දෙවියන් වෙනුවෙන් ඉදිවුන ශ්‍රී ලංකාවේ ප්‍රසිද්ධ කෝවිල් පහක් තියෙනවා. ඒවා ලංකාව වටේම මුහුදුවෙරළට යාබද ස්ථාන පහක පිහිටලා තියෙනවා. මඩකලපුවේ කාන්තෝන්දීශ්වරම් කෝවිල ත්‍රිකුණාමලයේ කෝණේශ්වරම් යාපනයේ නකුලේශ්වරම් හලාවත මුන්නේශ්වරම් මන්නාරමේ තිරිකේදීශ්වරම් ශිවදේවයන් වෙනුවෙන් ලෝකෙ පුරාම ඉදිකරලා තියෙන දේවාල අතරින් වඩාත්ම බලවත් දේවාලය ත්‍රිකෝණේශ්වරම් කෝවිල කියලා තමයි තමිළ බැතිමතුන් විශ්වාස කරන්නේ කෝවිල පිටුපස පැත්තෙන් තියෙන මේ ගහ පූජනීය ගහක් විදිහට විශ්වාස කරනවා. ඒ නිසාම ලී වලින් හදපු පොඩි තොටිලි එල්ලන්නේ දරුඵල බලාපොරොත්තුවෙන්. ආගම් ભેදයක් නැතිව මේ දේ සිද්ධ වෙනවා. මෙතනින් මෙන්න මේ විදිහට ගියාම අපිට පුළුවන් මේ ලස්සනම ලස්සන වීව් එක බලා ගන්න. නිල්ම නිල් පාට වතුර, නිල්ම නිල් පාට අහස. කොයිතරම් ලස්සනයිද? ලස්සන නිසාම ඒ පැත්තටයි මේ පැත්තටයි ගොඩාක් වීඩියෝස් ගත්තා. අවුව ගොඩක් තියෙන වෙලාවක යනවට වඩා මේ විදිහට හවසට ගියාම හරි ලස්සනට මේ පැත්ත බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි රෑට කන්න කියලා ගියා. ග්‍රීන් තුල්සි ට්‍රින්කමලි කියන රෙස්ටොරන්ට් එකට තමයි අපි රෑට කන්න ගියේ. ඒක තියෙන්නේ හරියටම කාගිල් ෆුඩ් සිටි එක ඉස්සරහා. මේ තියෙන්නේ තුල්සි එක. මං ඉතින් ඒක ඇතුළේ චුටි චුටි වීඩියෝ ටිකක් ගත්තා. මේ තුල්සි එකේ ඉඳලා ටවුන් එකේ වීව් එක. මේ ඉන්නේ අපි රෑට කන්න චිකන් බිරියානි එකයි සීෆුඩ් නූඩල් එකයි තමයි අපි ගත්තේ. මගේ චැනල් එක තාම චූටි චැනල් එකක්. ඒ වුණත් ඒක බලන කීප දෙනෙක් ඉන්නවා. ඉන් පස්සේ ඒකට මට ගොඩාක් පොසිටිව් කමෙන්ට්ස් දෙන අය ඉන්නවා. ඉතින් මට ඕනේ වුණා එයාලට තැන්ක් යූ කියලා කියන්න. මාව දන්නේ නැති කට්ටිය, මාව දන්න කට්ටිය, එයාලා මාට ගොඩක් පොසිටිව් කමෙන්ට්ස් දෙනකොට හරිම සතුටුයි.
ෆුඩ් සිටි එකෙන් පොඩි බඩු වගේකුත් අරගෙන අපි හොස්ටල් එකට එන්න පිටත් වුණා. එදිනම් චුට්ටක් රැවුණා. ගිහින් එන්නම්. බයි.